අපේ පොළොන්නරුවේ හිටපු නගරාධිපතිතුමාගෙන් අවසරයි. ඒ වගේම අපේ මෙතන පැමිණ සිටින මංචන් තේරගත්න මැතිතුමාගෙන් අවසරයි. ඒ වගේම මා මගේ සහෝදර සුමීර පීරිස් මන්ත්‍රීතුමාගෙන් අවසරයි. සහ මා සියලුම අපේක්ෂකවරුන්ගෙන් සහ මා හිතවත් සංවිධායකවරුන්ගෙන් සහ මා හිතවත් ජනතාවන්ගෙන් අවසරයි. ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි, අද මේ අපි එක් රැස් වෙලා සිටින්නේ 2020 25 පළාත් පාලන මැතිවරණය තරඟ කරන්න ධාතු කැටේ ලකුණෙන්. ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි, මට කියන්න කැමති මගේ ඉස්සෙල්ලාම අතීතයේ 2018 පළාත් පාලන මැතිවරණයට මල්ලි මායි බලවත් කණ්ඩායමක් එක්ක සීට් 4ක් ඉදිරිපත් වෙලා ආසන 4ක ත්‍රි ධුරයෙන් අපි සෑහෙන දැවැන්ත වැඩසටහනක් කරලා තියෙනවා. නවගම්පුර, ඒ වගේම මාලිගාවත්ත, ඒ වගේම මහවත්ත සහ බ්ලූ මැන්ඩල් කොට්ටාසේ ඒ හම්බුනේ අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි අපිට මන්ත්‍රී සීට් 4යි. මම මෙදා මැතිවරණයේ දැවැන්ත කණ්ඩායමක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ අපිට හැම කොට්ටාසෙම වැඩක් කරගන්න පුළුවන් විදිහට නායකයෝ පත් කරලා තියෙනවා. ඒ වගේම අපේ මේ ඉන්නේ මුජ්ජිත් සමීර ඒ මැතිතුමාව මේ බම්බල කොට්ටාසෙ කොල්ලුපිටියේ දාලා තියෙනවා. ආදරණීය අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි, මම මේ නගර සභාවට ඒ ඉදිරිපත් කරලා තියෙන කණ්ඩායම දැවැන්ත වැඩපිළිවෙලක් කරන් තියෙනවා. අපේ පොළොන්නරුව නගරාධිපතිතුමා එතුමා ඒ නගරාධිපති ඉන්න කාලේ සෑහෙන වැඩපිළිවෙලක් කරලා තියෙනවා. ඒ වගේම අපි මෙදා පාර ඒ කණ්ඩායමත් එක්ක සියලුම මේ වැඩපිළිවෙල අපි කරගන්න තමයි අද මේ ඉදිරිපත් කරලා තියෙන අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි. මම ඉල්ලා සිටිනවා අපේ මේ මුජ්ජි සහෝදරයාට මේ කොට්ටාසෙන් ඉහළම ජයග්‍රහණයක් කරගන්න ඔබ හැමෝම එක්ව අත්වැල් බැඳගෙන සිටී කියලා මම විශ්වාස කරනවා අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි. ඒ වගේම මං කියන්න කැමති මගේ පියා 2006 පළාත් පාලන මැතිවරණයට දැවැන්ත කණ්ඩායමක් අරන් ඉදිරිපත් වෙනවා. එතුමා අදටත් ඒ ජනතාවත් එක්ක රැඳී සිටිනවා. ඒ වගේම මේ වගේ දැවැන්ත කණ්ඩායමක් අපිත් එක්ක යන්න අත්වැල් බැඳගෙන සිටිනවා එතුමාගේ ඒ සංවිධායකෙන්. ඒ නිසා අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි, මං විශ්වාස කරනවා ඔබ තමුන් වහන්සේලා ඔක්කොම මේ අපේ සමීර මුජිත් අපේක්ෂකතුමාව ඉහළින්ම ජයග්‍රහණය කරලා මේ කොට්ටාසේ ධාතු කැටේ ලකුණෙන් ඉහළටම ගෙනෙයි කියලා මම විශ්වාස කරනවා අම්මේ තාත්තේ සහෝදර සහෝදරියනි. ධාතු කැටයට ජය වේවා. මම මේ මගේ කතාවෙන් නිහඬ වෙනවා. ධාතු කැටයට ජය වේවා. සියලුම දෙනාටම මෙතන පැමිණ සිටියට ස්තුතියි.